මේ නම ජල සම්පත් මණ්ඩලයට අයත් එයාලගේ ඔෆිෂියල් වෙබ්සයිට් එකේ ඔන්න මේ වෙනකොට මෙයාලගේ රැකියා ඇබෑර්තු කිහිපයක් නිකුත් කරලා තියෙනවා. මේවා මොනවද කියන එක අපි එකිනෙක කතා කරමු බලන්න. මේ තියෙන පළවෙනි එක ජල සම්පත් මණ්ඩලයේ පරිසර අමාත්‍යාංශයට අදාළ පුරප්පාඩු කිහිපයක්ම දාලා තියෙනවා. කළමනාකරණ සේවා දෙපාර්තමේන්තුව විසින් අනුමත කරන ලද පහත පුරප්පාඩු සඳහා ශ්‍රී ලංකා පුරවැසියන්ගෙන් අයදුම්පත් කැඳවනවා කියලා. මේකට ඉල්ලනවා මේකෙදි කළමනාකරු ප්‍රසම්පාදන කියන්නේ පර්චේසින් පැත්තේ ප්‍රවාහන සැපයුම් නිලධාරී, විමර්ශන නිලධාරී, විදුලි කාර්මික සහ කාර්යාල සහායක කියන තනතුරු කිහිපයකටම ඉල්ලනවා මේකට අදාළව. ඉතින් මේ සඳහා වැඩි විස්තර මේ කට්ටිය කියනවා www.rb.lk කියන එකට අදාළව තියෙනවා කියලා 2026 මැයි මාසේ 8 වෙනිදාට කලින් මේ සඳහා අයදුම්පත් යොමු කරන්න ඕන මෙන්න මේ කියන පල්ලෙහා දීලා තියෙන ලිපිනයට. ඉතින් මේ සඳහා අවශ්‍ය වෙන සුදුසුකම් ටික මම පෙන්නන්නම්. ඔයාලට මේකේ ලින්ක් එකත් මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. මේකේ පල්ලෙහාට ගියාම මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් ෆුල් ඩීටේල්ස් කියලා. මේක මං ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ තැනකට එනවා. බලමු මේ රැකියා ඇබෑර්තු සඳහා අවශ්‍ය වෙන සුදුසුකම් මොනවද කියන එක. ඉතින් පළවෙනි එක තමයි මැනේජර් ප්‍රොකියුමන්ට් එකට සඳහා අවම වෙන එක්ස්ටර්නල් කැන්ඩිඩේට්ස් කියලා කියන්නේ ඔයා බාහිර අයදුම්කාරයෙක් නම් ඉන්ටර්නල් කියන්නේ දැනට ඔයා රජයේ සේවය කරන කෙනෙක් නම්. ඉතින් බාහිර අයදුම්කාරයෝ වෙක් ඉඳලා මං ඒ ටික ඔයාලට විශේෂයෙන්ම කතා කරන්නම්. ඉතින් මැනේජර් ප්‍රොකියුමන්ට් පැත්තට ඔයාට බැචලර්ස් ඩිග්‍රී එකක් ඕන වෙනවා. Supply chain management, logistic management, business administration, business management, accountancy, commerce or any other degree learned to the subject area of the post which is recognized by the UGC. ඉතින් මේ පැත්තේ ඔයාට උපාධියක් තියෙන්න ඕනේ. ඒකත් එක්කම minimum of 1 year post qualifying experience in relevant field of the post after obtaining a first degree. ඔයාගේ පළවෙනි උපාධිය ගත්තට පස්සේ ඔයාට අවුරුද්දක පළපුරුද්දක් තිබුණා නම් මේකට ඇති. ඊට පස්සේ මේකෙදි කියනවා ට්‍රාන්ස්පෝර්ට් ලොජිස්ටික් ඔෆිසර් ගන්නවා කියලා. එක්ස්ටර්නල් කැන්ඩිඩේට් නම් බැචලර්ස් ඩිග්‍රී එකක් තියෙන්න ඕන ට්‍රාන්ස්පෝර්ට් ඇන්ඩ් ලොජිස්ටික් මැනේජ්මන්ට් පැත්තේ UGC එක රෙකග්නයිස් කරගත්ත. ඉතින් මේකෙදි එක්ස්ටර්නල් එක්ස්පීරියන්ස් එකක් සම්බන්ධයෙන් කතා කරන්නේ නෑ. වයස අවුරුදු 22ත් 45ත් අතර වෙන්න ඕන කියලත් මේ කට්ටිය කියනවා. ඉන්වෙස්ටිගේෂන් ඔෆිසර් ගන්නවා බැචලර්ස් ඩිග්‍රී එකක් තියෙන්න ඕන ඔයාට UGC එක අනුමත කරපු. එහෙම තියෙනවා නම් ඔයාට මේකට අයදුම් කරන්න පුළුවන්. මේකෙත් වයස අවුරුදු 22ත් 45ත් අතර වෙන්න ඕන කියලත් කියනවා මේකෙදි. ඊට පස්සේ තියෙනවා ඉලෙක්ට්‍රීෂියන්ස්ලා ගන්නවා මේ කට්ටිය. මේකේ කියන වොකේෂනල් වලට එක්ස්ටර්නල් කැන්ඩිඩේට්ස්ලාට තියෙන්න ඕන මෙන්න මේකේ having obtained professional certification not below than the national vocational qualification level 4 කියන යුනිට් වල හතරට නොඅඩු සහතිකයක් ඔයාට තියෙන්න ඕන. මේ පැත්තේ ඔන්න එහෙම තියෙනවා මේකට අයදුම් කරන්න පුළුවන්. ඉන්ටර්නල් කැන්ඩිඩේට්ස් කියන්නේ දැනට ඔයාට රජයේ සේවය කරන කට්ටියට මේක අදාළ වෙන්නේ. ඊට අමතරව වයස අවුරුදු 18ත් 45ත් අතර වෙන්න ඕන. ඔයා බාහිර අයදුම්කාරයෙක් නම් ඉතින් අපර් ඒජ් ලිමිට් එක ඇවිල්ලා රජයේ සේවයේ දැනට ඉන්න කට්ටියට අදාළ වෙන්නේ නෑ කියලත් කියනවා. ඔන්න කාර්යාල සහායක තනතුර සඳහා ඔයා අයදුම් කරනවා නම් මේ ඔෆිස් ඒඩ් කියන එක. ඉතින් ඔයාට මේක සඳහා අවශ්‍ය වෙන්නේ persons who have sat for the GC O level examination. ඉතින් අවම සුදුසුකම විදියට ඉල්ලන්නේ ඔයාට O level pass වෙන්න අවශ්‍යතාවයකුත් නෑ. O level ඔයා ලියලා තිබුණා නම් ඇති මේකට. ඒ වගේමයි වයස අවුරුදු 18ත් 45ත් අතර තියෙන කට්ටියට මේ සඳහා අයදුම් කරන්න පුළුවන් කියලා කියනවා. මේ සඳහා කාර්යාල සහායක තනතුරු හතරක් තියෙනවා කියලා මේ කට්ටිය කියනවා. ඉතින් මේ ඊට අමතරව මේ කට්ටිය ජෙනරල් කන්ඩිෂන් එහෙම නැත්නම් මේ හැම රැකියාවකටම අදාළ සුදුසුකම් තියෙන්න ඕන කියනවා පොදුවේ. මෙන්න මේ කියන තව කට්ටිය ලංකාවේ සිටිසන් කෙනෙක් වෙන්න ඕන. සැලරි ඇවිල්ලා මැනේජ්මන්ට් සර්කියුලර් අනුව ගෙවනවා කියලත් මේ කට්ටිය කියනවා. ගවර්න්මන්ට් රජයේ අනුමත දීම නම් මේ කට්ටිය දෙනවා කියලත් කියනවා. ඒජ් ලිමිට් එක රජයේ සේවය කරන කට්ටියට අදාළ වෙන්නේ නැහැ කියලත් කියනවා. ඊට පස්සේ the title of the post applied for the to be stated on left hand corner of the envelope. ඉතින් මේක යවන්න ඕන ලියාපදිංචි තැපෑලෙන් යවන්න මෙන්න මේ chairman water resource board 48 Nawala road Koswatta Rajagiriya කියන එක ලියාපදිංචි තැපෑලෙන් යවන්න. මේකට වම් කෙළවරේ අනිවාර්යයෙන්ම ලියාපදිංචි යවනවා ලියුමේ උඩ දාලා යවන්න ඔයාත් යවන තනතුර මොකක්ද කියන එක මේක මැයි මාසේ 8 වෙනිදාට කලින් යවන්න. ඉතින් ඔයා with application giving biodata with copies of certificate and the names and address of two reference ඉල්ලනවා. ඉතින් මේ සඳහා ඔයාට අයදුම් පත්‍රය විශේෂයෙන් මේ කට්ටිය අයදුම් පත්‍රයක් දීලා නෑ. ඔයාට කැමති ඔයාගේ අයදුම් පත්‍රය බයෝඩේටා එකක් ඔයාට හදලා ඔයාගේ සර්ටිෆිකේට් එක්ක ඔයාට අනිවාර්යයෙන්ම අයදුම් පත්‍රය ඔයාට නන් රිලේටඩ් රෙෆරන්ස් දෙන්නේ දාන්න ඕනේ. ඉතින් මේවා සම්බන්ධයෙන් මම ඊට කලින් වීඩියෝස් වල කතා කරලා තියෙනවා. ඉතින් ඒවා එහෙම දාලා ඔයාට මේකට අයදුම් කරන්න පුළුවන්. ඔන්න මේකේ ලින්ක් එක මම ඔයාට ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඔයාට ගිහලා බලන්න පුළුවන්. මෙන්න මේ වෝටර් රිසෝස් බෝඩ් එකේ ජල සම්පත් මණ්ඩලයේ මේ රැකියා ඇබෑර්තු. ඉතින් දැනට මේ රැකියා ඇබෑර්තු ටික තමයි මේ වෙනකොට තියෙන්නේ. ඉතින් ඔන්න කැමැත්තක් තියෙනවා නම් ජල සම්පත් මණ්ඩලයේ වැඩ කරන්න කැමති නම් දාලා අයදුම් කරලා බලන්න. ඉතින් මගේ ඉතින් අසර කම්බු.